මම ජීවත් වෙන වැලිමඩ ඌවපරණගම කියන්නේ ලංකාවේ තියෙන ලස්සනම පැත්තක්. ඉතින් අපේ ගමේ ඉඳන් මේ ඌවපරණගම උසින්ම පිහිටලා තියෙන පන්සල වන මැදහින්න සුගතබිම්බාරාමයේ පන්සලට අපි ගිය චාරිකාව මේ වීඩියෝ එකෙන් ඔයාලට රස විඳින්න පුළුවන්. හෙලෝ කොහොමද ඔයාලට? ඉතින් ඔන්න අද අපේ ගමේ රවුමක් යන්න තමයි හදන්නේ. ඕගොල්ලෝ මගේ channel එකේ වීඩියෝ මුලින් ඉඳන්ම බලනවා නම් ඕගොල්ලෝ දන්නවා මගේ ගම වැලිමඩ ඌවපරණගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ තියෙන පුංචි ගමක්. දැන් අපි මේ ඉන්නේ අපේ ගමේ තියෙන ලස්සන තැනකට. මේක මේ කලින් පයින්ස් වගා කරලා තිබිලා දැන් පයින්ස් අයින් කරලා තියෙන කන්දක්. ඉතින් මං කලින් දැම්ම වීඩියෝ එකක් my village tour part 2 කියලා. ඉතින් ඒකෙදි මම මේ කන්දේ පයින්ස් අයින් කරන්න කලින් වීඩියෝ එකක් ගෙනාවා. ඕගොල්ලෝ කැමති නම් ඒක බලන්න. මගේ ජීවිතේ මේ ගමේ අත්දැකීම් එක්ක මේ වීඩියෝ එක කරේ මං. කොහොම වුණත් අද අපේ ගමනට ස්ටාර්ට් එක දෙන්න හිතුවේ මෙතනින් අපි යන්න හිතාගෙන ඉන්නවා පාරවියංගලට. පාරවියංගලින් මැදහින්නේ තියෙනවා ලස්සන පන්සලක්. ඒ පන්සලත් බලලා වෙලාව තිබ්බොත් රවන් ඇල්ල කියලා ඇල්ලක් තියෙනවා. ඒ ඇල්ලත් බලලා ගෙදර යන්න තමයි හිතාගෙන ඉන්නේ. එහෙනම් වීඩියෝත් එක්කම ඉන්න. අපි මෙතන ලස්සනත් බලලා ගමන යමු. ඉතින් අපි මෙතන ඩ්‍රෝන් ෂොට් එකක් දාගත්තා. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ මෙතන කොච්චර ලස්සනයිද කියලා. එහෙනම් අපි තව ලස්සන තැන් බලාගෙන යන් ඉස්සරහට. ඉතින් guys ඔන්න අපි හන්දියකට ඇවිල්ලා ඉන්නවා. කලින් my village tour 2 එකේදී මම පරවියංගලට ගියේ මෙන්න මේ පාරෙන්. මේ පාර ටිකක් දුරයි. අද මම පරවියංගලට යන්නේ මේ පාරෙන්. මේ මෙතනින් තියෙන අස්සට තියෙන පාරෙන්. මේ පාර පරවියංගලට තියෙන ෂෝට් කට් එකක්. ටැමිල් ගම්මානයක් මැදින් තමයි යන්නේ. ඉතින් අපි පරවියංගල පාරට ආයවිල්ල ඉන්නේ. මේ පැතිවල ගොඩක්ම ටැමිල් මිනිස්සු තමයි ඉන්නේ. ඒගොල්ලන්ගේ ප්‍රධාන ජීවනෝපාය මාර්ගයන් වෙන්නේ මේ විදිහට මේ තියෙන වගේ තේවතු වල වැඩ කරන්න යනවා. එතකොට සත්ත්ව පාලනය කරනවා. ඒ අතරතුරේ ගොවිතැන් එහෙමත් පොඩ්ඩක් කරනවා.
ගොවිතැන් කිව්වේ මේ එළවලු ගොවිතැන්. ඒත් එක්කම මේ අද පොඩ්ඩක් මේ පරිසරය එච්චර ලස්සන නෑ. වියලි කාර්කශ බවක් තමයි අද තියෙන්නේ. පොඩ්ඩක් වහින ගතියකුත් තියෙනවා. කොහොම හරි දැන් අපි පරිව්‍යංගලට ළඟයි. යන් ඉස්සරහට. ඉතින් ඔන්න අපි පරව්‍යංගලට ඇවිල්ලා ඉන්නේ. පරව්‍යංගල ගැන නම් ඔයගොල්ලන්ට අමුතුවෙන් විස්තර කරන්න ඕනේ නැහැ. මගේ හැම vlog එකකම වගේ පරව්‍යංගල ගැන විස්තර කරනවා. ඉතින් දැන් අපි මේකෙන් මේ පල්ල මෙන්න මේ පාරෙන් ගිහිල්ලා මැදහින්න පන්සලට තමයි යන්න හිතාගෙන ඉන්නේ. එහෙනම් යම් මැදහින්න පන්සලට. ඉතින් ඔන්න අපි ඇවිල්ලා ඉන්නේ මැදහින්න පන්සල ගාවට. මේක මේ ඌවපරණගම මම දැකපු ගොඩක්ම ලස්සන පන්සලක්. මේකේ මේ උඩමලුවට එහෙම ගියාම මාරම හිත නිවන පරිසරයක් තියෙන්නේ. අපි යන් ඇතුළට. ඉතින් මේ පන්සලේ නායක ස්වාමින් වහන්සේ දානයකට වැඩම කරලා වගේ කවුරුත් නැහැ පන්සලේ. අනවසරයෙන් ඇතුළු වුණා වගේ හැඟීමක් දැනෙන්නේ. කොහොම වුණත් මේ අපි උඩට ගිහිල්ලා බලමු ලස්සන. ඉතින් මේ පන්සලේ උඩමළුවට යන පාර වුණත් ගොඩක් හිත නිවෙන විදිහට ලස්සනට හදලා තියෙනවා. මේ පඩිපෙළ පැත්තේ තියෙන නාගස්. මේ නාගස් තමයි මේ පේලියට හදලා තියෙන්නේ. ඔන්න අපි ආව උඩමළුවට. බලන්න කොහොමද මෙතන ලස්සන කියලා. මේ උඩමළුවේ බුද්ධ ප්‍රතිමා වහන්සේ නමකුත් මේ විදිහට නිර්මාණය කරලා තිනවා. හැබැයි තාම නේත්‍රා තියලා නැහැ ඒකට. එතකොට උඩමළුවේ ඉඳන් බලපුවාම මෙන්න මේ විදිහට තමයි view එක පේන්නේ. ගොඩක්ම ලස්සන view එකක් පේනවා. ඉතින් කැමරාවට සමහරට පේන්නේ නැති වෙයි. අන්න අර පැත්තෙන් ඌවපරණගම වැලිමඩ ඒ සයිඩ් එක ගොඩක් ලස්සනට පේනවා. ඉතින් මේ පන්සලේ උඩමළුවේදී හිතට මාරම නිදහසක් දැනෙනවා. හිත සංසුන් කරගන්න එහෙම ඇවිත් යන්න හොඳ තැනක්. ඔයගොල්ලෝ ඌවපරණගම කෙනෙක් නම් ඇවිල්ලා යන්න අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ දිගටම මේ පන්සලට. එච්චර ලස්සන පන්සලක්.
ඉතින් guys අපි මේ පන්සලේ ලස්සන ඩ්‍රෝන් ෂොට් එකක් දාගත්තා. ඒ ඩ්‍රෝන් ෂොට් එක බලවුවම ඕගොල්ලන්ට හිතා ගන්න පුළුවන් වෙයි මේ පන්සල කොච්චර ලස්සනද, මේ පන්සල කොච්චර ලස්සන ලොකේෂන් එකකද පිහිටලා තියෙන්නේ කියලා. ඉතින් මේ පන්සල මේ විදිහට ලස්සනට තියාගෙන යනකොට මේ පන්සලේ නායක ස්වාමින් වහන්සේ ඇතුළු ස්වාමින් වහන්සේලාට සහ දායකයන්ට ගොඩක් ස්තුති කරන්න ඕනේ අපි. මොකද මේක ඌවපරණගම තියෙන ගොඩක් ලස්සන පන්සලක්. ඕගොල්ලන්ටත් ආරාධනා කරනවා මේ පන්සල බලන් දෙන්න කියලා. කොහොම වුණත් දැන් 4 වටෙන්ම කළු කරලා වහින්න පටන් අරගෙන තින්නේ. දැන් පින්න වැටෙනවා. තව ටිකකින් සැරටම වහින්න ගනි. මේ දවස් ටිකේම ඌවපරණගමට වහිනවා. ඉතින් ඒකින්ද අපි මෙතන වැඩි වෙලාවක් ආපහු රැඳෙන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ වගේම දැන් අපි රවන්නැල්ලේ යන්නම් කියලා හිතන් හිටියට දැන් රවන්නැල්ලේ යන්න විදියක් නැහැ. මොකද වැස්ස රහු වෙනවා එහෙම වුණොත්. ඒකින්ද අපි දැන් ගෙවල් වලට යන්න තීරණය කරා. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එහෙනම් අපි ගිහින් එන්නම්. ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.